හරි, අපි ප්‍රධාන පාඩමට එනවා දැන් ඩයබටිස් මෙලයිටස්. හරි. අපි චුට්ටක් ඉක්මනට මේක හරහා යමු. මම චුට්ටක් පැහැදිලි කිරීමක් කරන්නම්. සාමාන්‍යයෙන් ඩයබටිස් කියලා කියන්නේ ලේවල තිබිය යුතු ෂුගර් ග්ලූකෝස් මට්ටමට වඩා වැඩිපුර ග්ලූකෝස් තියෙනවා නම් ඒකට අපි කියනවා හයිපර්ග්ලයිසීමියා කියලා. නෝමලි ඩයබටිස් මෙලයිටස් කියලා කියනවා. එතකොට ඩයබටිස් මෙලයිටස් වලට හේතු දෙකක් ප්‍රධාන වශයෙන් කියන්න පුළුවන්. එකක් තමයි ලේවල තියෙන ඉන්සුලින් ප්‍රමාණය අඩු වීම. අනිත් එක තමයි ලේවල ඉන්සුලින් තිබුණත් ඉන්සුලින් හරියට ක්‍රියාත්මක නොවීම. හරි. ඒක අපි ඔළුවේ තියාගෙන පොඩ්ඩක් මේ ටික බලමු නෝට් එක හරහා. නෝට් එක through එක බලලා එමු. Diabetes mellitus. Diabetes mellitus is defined as a elevated blood glucose associated with absent or inadequate pancreatic insulin secretion. හරි, ඒකට හේතුව ප්‍රධාන වශයෙන් එක්ක ඉන්සුලින් මදි, එහෙම නැත්නම් ඉන්සුලින් නෑ. හරි. With or without concurrent impairment of insulin action. ඒ කියන්නේ අපි ඒක මේ ඉන්සුලින් තියෙනවා. තිබුණාට ඉන්සුලින් හරියට වැඩ කරන්නේ නෑ. ඒ කියන්නේ ඉන්සුලින් රිසෙප්ටර් අවුල් වෙලා. හරි. ඒකත් ඔළුවේ තියාගන්න. අපි යමු බලන්න blood glucose level එක ගැන මේ කියන කතාව. Natural regulation processes of blood glucose level in, එතන පොඩි blood දෙකක් වැඩි වෙලා, එතන එකක් කපා ගන්න. Natural regulation process of glucose level in blood. මේක කපලා දාන්න. හරිද? හරි. ඉක්මනට මං කියන්නම්. එක, after taking glucose or carbohydrate content foods increase the blood glucose level. ඒක ඕකේ නේ. In fasting and do exercises or any energy wasting task reduce the blood glucose level than normal. හරිද? හොඳට කාබෝහයිඩ්‍රේට් තියෙන දේවල් කෑවොත් ලෙවල් ග්ලූකෝස් වැඩි වෙනවා. අපි එක්සර්සයිස් කරොත් ෆාස්ටිං හිටියොත් ග්ලූකෝස් මට්ටම අඩු වෙනවා. ඊට පස්සේ but the body control blood glucose level within normal range naturally. හැබැයි මොනවා වුණත් අපි කොච්චර කෑම කෑවත් අපි කොච්චර එක්සර්සයිස් කරත් අපේ ඇඟේ ලේවල තියෙන ග්ලූකෝස් මට්ටම සාමාන්‍ය රේන්ජ් එකක් විදිහට ගත්තොත් නියතයක්. අපි ඒකට කියනවා ග්ලූකෝස් මේ ලෙවල් නෝමල් ලෙවල් එක කියලා. නැත්තම් නෝමෝග්ලයිසීමියා කියලා. එතන නෝමෝග්ලයිසීමියා මට්ටමේම තියෙනවා. අපි කොච්චර එක්සර්සයිස් කරත්, අපි කොච්චර කාබෝහයිඩ්‍රේට් කෑවත් නිරෝගී පුද්ගලයෙක්ගේ හැම වෙලේම ලේවල ග්ලූකෝස් මට්ටම නිශ්චිතව තියාගන්නවා. ඒ කියන්නේ ඇඟ ඇතුලේ සිදුවෙන ප්‍රතික්‍රියා රාශියක් නිසා. එතකොට ඒක මං අර කලින් කිව්වා වගේ ඒකට ඔය ෆීඩ්බැක් මෙකැනිසම් බලපානවා. ෆීඩ්බැක් මෙකැනිසම්. හරිද? ඒවා බලපානවා හෝමෝන විශේෂයෙන්ම ඉන්සුලින් හෝමෝනය බලපානවා, ග්ලූකගන් හෝමෝනය බලපානවා. ඒතර මේ ෆීඩ්බැක් මෙකැනිසම් සහ මෙන්න මේ හෝමෝන් වල බලපෑම නිසා ඇඟ ඇතුලේ ග්ලූකෝස් මට්ටම නිශ්චිත තියාගන්න අපි ඒකට කියනවා ග්ලූකෝස් හෝමියෝස්ටැසිස් එක කියලා. හරි? ග්ලූකෝස් හෝමියෝස්ටැසිස් එක එහෙම නැත්නම් ග්ලූකෝස් සමස්ථිතිය. හරි, එහෙමයි තියෙන්නේ. ඊට පස්සේ but the body control, sorry, but the body control blood glucose level within normal range naturally. Okay. Insulin and glucagon are played main roles in this process. Okay, පැහැදිලි කරා already. හරි. Blood glucose level rising after meal and returning to the normal within 2 hours. හරි, සාමාන්‍යයෙන් අර අපි කෑම කාපුවම ලේ වල ග්ලූකෝස් වැඩි වුණාම අර මං ඉස්සෙල්ලා පෙන්නපු ෆොටෝ එකේ වගේ ග්ලූකෝස් වැඩි වුණාම ඉන්සුලින් ස්‍රාවය වෙලා පැය දෙකක් විතර ඇතුළත සාමාන්‍යයෙන් නෝමල් බවට පත් කරනවා. ඒ නිසා සාමාන්‍යයෙන් කෑම කාලා පැය දෙකකින් තමයි බ්ලඩ් ටෙස්ට් එකක් කරන්නේ ග්ලූකෝස් සඳහා. අපි ඒකට කියන්නේ post prandial blood glucose level PPBS කියලා. ඔයාලා අහලා ඇති. හරි. එතකොට blood glucose levels are normally between 70 deciliter. සමහර එක එක පොත්වල ඕක පොඩ වෙනස් වෙනවා. මං normal range එක අරන් තියෙන්නේ. Blood glucose levels are normally between 70 milligrams per deciliter and 110 milligrams per deciliter of blood in the morning after an overnight fasting. හරි. සාමාන්‍යයෙන් ආයි කියවන්නකෝ අන්තිම වාක්‍යය, හයවෙනි වාක්‍යය, blood glucose levels are normally between 70 milligrams per deciliter and 110 milligrams per deciliter of blood in the morning after an overnight fast. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 12 hour fasting එකකදී 12 hour fasting ඉඳලා රෑ 7ට කෑම අන්තිමට කාලා උදේ 7ට බ්ලඩ් දුන්නාම මෙන්න මේ රේන්ජ් එකේ තියෙන්න ඕනේ. 70ත් 110ත් අතර. 70ට අඩු වෙන නම් සාමාන්‍යයෙන් අපි කියනවා හයිපෝග්ලයිසීමික් ලෙවල් එකක් ඇවිල්ලා කියලා. 110න් එහා ගියාම වැලියුස් කීපයක් තියෙනවා. ඒ අනුව අපිට කියන්න පුළුවන් ඩයබටිස් ද ප්‍රී ඩයබටික් ද.. මොකද්ද ඉන්න තත්ත්වය කියලා. හරි. හරි. ඊට පස්සේ these values are usually lower than 120 deciliters to 140 milligrams per deciliter 2 hours after taking food or drinking beverage containing glucose or carbohydrate. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඕකට ඔය PPBS test එකේ value එක මේ කියන්නේ සාමාන්‍යයෙන් කෑම කාලා පැය දෙකකට පස්සේ උපරිම තියෙන්න පුළුවන් 140 milligrams per deciliter තමයි ග්ලූකෝස් තියෙන්න පුළුවන් ලෙවල් එක. හරිද? කෑම කාලා පැය දෙකකට පස්සේ ටෙස්ට් කරද්දි post prandial blood glucose level test එකේදී ඒ කියන්නේ PPBS එකක සාමාන්‍ය අගය 140 මිලිග්‍රෑම්ස් per ඩෙසිලීටර් විය යුතුයි. ඊට වඩා වැඩි වෙන්න හොඳ නෑ. සාමාන්‍යයෙන් චුට්ටක් අඩුවෙන් තිබ්බට කමක් නෑ. චුට්ටක් එහෙම වුණාට කමක් නෑ දෙපැත්තට. නමුත් ලොකු අගයන්ගෙන් 200 ගණන් 300 ගණන් වෙන්න බැහැ. සහ ඔය 60 70 වෙන්නත් බෑ. හරි? හරි. ඊට පස්සේ ඒ කියන්නේ එහෙම වුණොත් මේක අවුලක්. ඒ කියන්නේ ඉන්සියුලින් ක්‍රියාකාරීත්වයේ අවුලක් කියන එක තමයි මෙතනින් බලාගන්න. මේ හත්වෙනි කාරණාව තමයි හොඳම කාරණාව. ඉන්සියුලින් ක්‍රියාකාරීත්වය අවුල්ද කියලා බලා ගන්න. හරි. ඊට පස්සේ when reduced blood glucose level than normal value in danger stress. අන්න ඒක හරි වැදගත් ඈ. ඔය අන්තිම අටවෙනි කාරණාව තියෙන චුට්ටක් බලන්න eighth statement එක when reduce the blood glucose level than normal. සාමාන්‍ය තියෙන්න ඕන මට්ටමට වඩා අඩු වුණොත් අපි හිතමු 70ට වඩා අඩු වෙලා 60ටත් වඩා අඩු වෙලා normal level එකට වඩා අඩු වුණාම හරි ඒ වගේම ඩේන්ජර් අවස්ථාවකදී ස්ට්‍රෙස් එකකදී කෝල්ඩ් කන්ඩිෂන් එකකදී ගොඩාක් සීතල තැනකදී release glucagon from pancreas to increase the blood glucose level. ඔන්න අටවෙනි කාරණේත් හරිම වැදගත්. නෝමල් ලෙවල් එකට වඩා ග්ලූකෝස් අඩු වුණොත් හයිපෝග්ලයිසීමියා ආවොත් ඩේන්ජර් සිටුේෂන් එකක් ආවොත් ස්ට්‍රෙස් එකක් ආවොත් සීතල පරිසරයකදී ග්ලූකගන් රිලීස් වෙනවා. ඔවා ඉතාම වැදගත්. මෙන්න මේ අටවෙනි කාරණේ සමහර ඒක අහන්න පුළුවන් අනිත් පැත්තට. ග්ලූකගන් what are the factors in affecting glucose glucagon secretion? එහෙම නැත්නම් what are the factors is that stimulate glucagon secretion from the pancreas කියලා කිව්වොත් එහෙම දාන්න ඕනේ hypoglycemia, danger, stress, cold condition. හරි. හරි. පුතේ මට විනාඩියක් දෙන්න ඔහොම ඉන්න. විනාඩියක් දෙන්න. හරි. ඉන්සියුලින් ගැන ඉක්මනට ඒකත් හරහා යමුනේ. ලොකු දේවල් නෙමෙයිනේ. ටක් ටක් ගාලා බලමු. ඉන්සියුලින්. ඉන්සියුලින් is a hormone කියලා කතන්දරේ පටන් ගෙන තියෙනවා. හරිද? ඉන්සියුලින් හැදෙන්නේ ළමයි පැන්ක්‍රියාස් එකේ. ඉන්සියුලින් හැදෙන්නේ පැන්ක්‍රියාස් එකේ. මෙන්න ඉන්සියුලින් හැදීමේ ක්‍රියාවලිය. ඉන්සියුලින් හැදෙන්නේ ඉස්සෙල්ලාම ප්‍රී ප්‍රෝ ඉන්සියුලින් කියලා. ප්‍රී ප්‍රෝ ඉන්සියුලින් කියලා. ඒකේ තියෙනවා කොටස් A B C කියලා. කොටස් තුනක් තියෙනවා. A B C කියලා. ඇමයිනෝ ඇසිඩ් චේන් තුනක් තියෙනවා. හරිද? ඊට පස්සේ ඊට අමතරව ඒකට තියෙනවා පුතේ සිග්නල් සීක්වන්ස් එකක් කියලා NH4 plus එකකුත් එක්ක. හරිද? ඊට පස්සේ ඒක තවදුරටත් වර්ධනය වෙලා ප්‍රෝ ඉන්සියුලින් වෙනවා. ප්‍රෝ ඉන්සියුලින් වෙනවා. හරිද? ප්‍රෝ ඉන්සියුලින් වෙනවා. ඒතර ප්‍රෝ ඉන්සියුලින් වුණාම තියෙන්නේ පුතේ මෙහෙම. ප්‍රෝ ඉන්සියුලින් වල මොකද තියෙන්නේ? සිග්නල් සීක්වන්ස් එක නැහැ. ABC කියන ඇමයිනෝ ඇසිඩ් චේන් තුන විතරයි තියෙන්නේ. හරිද? ඊට පස්සේ පුතේ ඒක තවදුරටත් ඉස්සරහට යනවා. ඒකේ C peptide chain එක ගැලවිලා යනවා. හරිද? ඒතර ඉතුරු වෙන්නේ මෙන්න මෙච්චරයි. මැචුවර් ඉන්සියුලින් වල තියෙන්නේ නිකන් මතක තියාගන්න A chain එකයි B chain එකයි තියෙන්නේ. A chain එක කියලා කියන්නේ ඇමයිනෝ ඇසිඩ් චේන් එකක්, B chain එක කියන්නේ ඇමයිනෝ ඇසිඩ් චේන් එකක්. ඒ දෙන්න කොහොමද බැඳන් ඉන්නේ? සල්ෆර් බොන්ඩ් වලින්. ඔව් සර් summary of carbohydrate metabolism කරන්න නැද්ද කියලා අහනවා. ඒක පුතේ ලිය ලිය ඉන්න කාලේ අපි නාස්ති කරන්න ඕනේ නෑ. මං මේ ගෲප් එකට දාන්නම් ඕගොල්ලෝ ඒකට කොපි කරගන්න ඔයාලා නෝට් එකට. මේක ලියන්න තියෙන්නේ. ඒක අර මම ඉස්සෙල්ලා පෙන්නපු එක. කාබෝහයිඩ්‍රේට් මෙටබොලිසම් එකේ සමරි එක කියන්නේ ග්ලූකෝස් මේ වැඩි වුණාම ලේවල මේ ග්ලූකෝස් වැඩි වුණාම ඉන්සියුලින් ස්‍රාවය වෙනවා. ඉන්සියුලින් ගිහිලා මෙන්න මේ දේවල් කරනවා කියන එක. ඊට පස්සේ ලේවල ග්ලූකෝස් අඩු වුණාම ග්ලූකගන් සික්‍රීට් වෙනවා කියන එක. ඒක මම ග්‍රූප් එකට දාන්නම් මෙතන ඊට පස්සේ ලියා ගන්න පුතේ ඈ. මේකට අපිට ලොකු කාලයක් යනවා ලියන්න ගියොත් එහෙම. ඔයාලා ලියා ගන්න. ඕකේ. හරි. ඊට පස්සේ හරි නේද? එතන ඉන්සියුලින් වුණාම ඔයාලා මතක තියාගන්න ප්‍රධානම දේ තමයි ඉන්සියුලින් අවස්ථා තුනකින් හැදෙන්නේ. ප්‍රී ප්‍රෝ ඉන්සියුලින්, ප්‍රෝ ඉන්සියුලින් සහ මැචුවර් ඉන්සියුලින්. මැචුවර් ඉන්සියුලින් කියලා කියන්නේ ඇමයිනෝ ඇසිඩ් චේන් දෙකයි. ඕකේ. හරි. මම ඒක ටක් ටක් ගාලා ඉක්මනට කියන්නම්. එච්චරයි. හරි. එතකොට this is a hormone released by pancreas. Insulin is primary hormone responsible for maintaining appropriate blood glucose level. Insulin allows glucose to be transported into cells so that they can produce energy or store the glucose until it's required. හරි. The increase in blood glucose levels after taking drinking glucose or carbohydrate contain foods or beverage stimulates the pancreas to produce insulin, preventing a greater rise in blood glucose level, causing them to fall gradually. ඔක්කොම කරපුවා පුතේ. ලෙවල් සීනි වැඩි වුණාම ඉන්සියුලින් ස්‍රාව වෙනවා කියන එක කතන්දරේ නෙවෙයි කියන්නේ. And also in exercise or and physical activity, skeletal muscles use glucose for energy. ඊට අමතරව මේ exercise වලදී එහෙම glucose skeletal muscles ඉතින් පාවිච්චි කරනවා කියන එක අපි දන්නවා, දහනය කරනවා. ඊට පස්සේ therefore reduce the blood glucose level. Insulin is synthesized and stored in granules of the beta islet cells of the pancreas. ඕක මතක තියන්න. ඔන්න ඔය කියපු කාරණාව highlight කරලා දාගන්න. ඉන්සියුලින් මේක highlight කරගන්න, පාඩම් කරගන්න ස්ටේට්මන්ට් එකක් විදිහට MCQ statement එකක් වෙන්න පුළුවන්. ඉන්සියුලින් මම MCQ statement කියන්නේ ඕගොල්ලෝ ටියුට් එකේ, එම් ටියුට් එක අරන් තියෙනවා, ටියුට් එකේ මේවා කරන්න නැත්නම් මේ නෝට් එකේ හරි කමන්නේ highlight කරලා තියාගන්න. ඒවා බොහෝ විට ලැබෙයි කියලා හිතෙන දේවල් එන්න පුළුවන්. හරි. Insulin is synthesized and stored in granules in the beta islet cells of the pancreas. Pancreas එකේ beta islet cells වල තමයි ඉන්සියුලින් හැදෙන්නේ සහ ස්ටෝර් වෙන්නේ. ඒදි මතක තියාගන්න යුතු තාම කාරණා වැදගත් කාරණයක් තියෙනවා. සින්ක් එක්ක බොන්ඩ් වෙලා තියෙනවා. සින්ක් එක්ක බයින්ඩ් වෙලා තියෙනවා. සින්ක්. සින්ක් කියන එහෙනම් සින්ක් කියන මූලද්‍රව්‍ය ඉතාම වැදගත් ඉන්සියුලින් වල ස්ටෝර් වීම සඳහා. හරි. ඊළඟට insulin is synthesized as a single chain precursor of 110 amino acids termed preproinsulin. Preproinsulin කියන්නේ මෙන්න මේකේ තියෙන පුතේ amino acid 110ක්. ඕන කටපාඩම් කරන්න ඕනේ නෑ. Preproinsulin is then converted to proinsulin by dropping 24 amino acids. මේකෙන් amino acids මේ හලනවා කීයක්ද? 24ක්. 24ක් හලලා හැදෙනවා proinsulin. හරිද? ඊට පස්සේ proinsulin molecules has three amino acid chain. They are shown in above. ABC මේ ටික කියලා තියෙන මෙන්න මේ තියෙන ටික. හරි. ඊට පස්සේ A and B chains are connected by the C peptide chain. Proinsulin is packed into secretory granules along with the enzymes responsible for its conversion to insulin. මතක තියාගන්න මේ ඉන්සියුලින් ප්‍රෝ ඉන්සියුලින් කියන එක නා හොඳට මතක තියාගන්න. මෙන්න මෙතනින් එහා ටික ප්‍රෝ ඉන්සියුලින් පැක් වෙලා තියෙනවා අර බීටා සෙල්ස් වල, අයිලට්ස් ඇන්ඩ් අයිලට්ස් වල බීටා සෙල්ස් වල තියෙනවා පුතේ ඇතුලේ ග්‍රැනියුල්ස් විදිහට. ආශයිකා විදිහට. ඒ ආශයිකා ඇතුලේ ඉන්සියුලින් තියෙනවා. ඊට අමතරව ඉන්සියුලින් කන්වර්ට් කරන්න පුළුවන් එන්සයිමුත් එකට පැක් වෙලා තියෙනවා. හරි. ඉන්සියුලින් is polypeptide. ඒක පොඩ්ඩක් මතක තියන්න. ඉන්සියුලින් කියන්නේ පොලිපෙප්ටයිඩ් එකක් එහෙම නැත්නම් ප්‍රෝටීන් එකක්. ඒ නිසා ඔරලි දෙන්න බෑ. දෙන්නේ ඉන්ජෙක්ෂන් විදිහට විතරයි. හරි. Insulin is a polypeptide with two peptide chain. ඒකේ A chain එකේ ඇමයිනෝ ඇසිඩ් 21ක් තියෙනවා. B chain එකේ ඇමයිනෝ ඇසිඩ් 30ක් තියෙනවා. ඒ නිසා මැචුවර් ඉන්සියුලින් අණුවක ඇමයිනෝ ඇසිඩ් 51ක් තියෙනවා. චුට්ටක් මතක තියන්න. චුට්ටක් නිකමට මතක තියන්න. සමහරට බයෝ කෙමිස්ට්‍රි වල චුට්ටක් දාන්න පුළුවන්. හරිද? ඕකේ. හරි නේද? එතන මැචුවර් ඉන්සියුලින් අණුව ගැන තමයි මේ අන්තිම වාක්‍යය කියන්නේ. ඉන්සියුලින් is polypeptide. ඒක පොලිපෙප්ටයිඩ් එකක් කියන එක අනිවාර්යයෙන් මතක තියෙන්න ඕන. එයාගේ ඇමයිනෝ ඇසිඩ් චේන් දෙකක් තියෙනවා කියන මතක තියාගන්න ඕන. ඒ ඇමයිනෝ ඇසිඩ් චේන් දෙකේ එකක 21 අනික එකේ 30යි. ඒ අනුව 51ක් ඇමයිනෝ ඇසිඩ් තියෙනවා. හරි. ඒ දෙක බැඳලා තියෙන්නේ ඩයිසල්ෆයිඩ් බ්‍රිජ් වලින් නැත්තම් සල්ප පාලම් වලින්. මේ තියෙන්නේ. මේක. හරි. මේවා අහලා නෑ. අහන්න ඉඩ තියෙනවා. හරි. ඕකේ. හරි. ඊට පස්සේ අපි ඉන්සියුලින් රිසෙප්ටර් ගැන සාකච්ඡා කරන්න හදන්නේ. හරි. දැන් අපි මේ කියන්නේ ඉන්සියුලින් ස්‍රාවය වෙනවා, ඉන්සියුලින් ස්‍රාවය වෙනවා කියලා. දැන් අපි පුතේ හදන්නේ ඉන්සියුලින් රිසෙප්ටර් ගැන කතා කරන්න. හරි. ඉන්සියුලින් රිසෙප්ටර් කියලා කියන්නේ සයිටෝප්ලාස්මා පටලයේ තියෙන මෙම්බ්‍රේන් බවුන්ඩ් රිසෙප්ටර්. ඔයාලට පේනවා ඇති මේ තියෙන සෛලයක් පුතේ. මේ සෛලයේ මේ තියෙන සයිටෝප්ලාස්මා පටලය, මේ සයිටෝප්ලාස්මා පටලයේ මේ තියෙනවා ඔය කියපු ඉන්සියුලින් රිසෙප්ටර් එක. ඒකේ ඇල්ෆා සබ් යුනිට් දෙකයි බීටා සබ් යුනිට් දෙකයි ෆොස්ෆේට් කාණ්ඩ බැඳලා තියෙන ඒවන කටපාඩම් කරන්න එපා. ඕනේ නෑ. රිසෙප්ටර් එකක් තියෙනවා. ඒ රිසෙප්ටර් එකට ඉන්සියුලින් ඇවිල්ලා බැඳෙනවා පුතේ. හරිද? මං චුට්ට ඉක්මනට මේවා කරන හරි ලේසි දේවල් මේවා පුතේ. ඒ නිසා අපි කාලේ නාස්ති කරගන්න ඕනේ නෑ. මං ඉක්මනට කරා නම් ඈ. එතකොට විශේෂයෙන්ම පේශි සෛලවල, අක්මාවේ සෛලවල, නැත්නම් ස්කෙලටල් මසල් සෙල්ස් වල, ඊට පස්සේ ලිවර් සෙල්ස් වල, හරි, සහ ඇඩිපෝස් ටිෂු එකේ, ඒ කියන්නේ ෆැට් සෙල්ස් වල තියෙන සෛල තමයි මේ මෙතන ඇඳලා තියෙන්නේ. මේ සෛල. ඒවා සෛලයක් කියලා හිතන්නේ. ඒ සෛලවල විශේෂයෙන්ම ඉන්සියුලින් රිසෙප්ටර් තියෙනවා. හරිද? මේ තියෙන සෛල ප්ලාස්මා පටලේ බැඳලා තියෙන ඉන්සියුලින් රිසෙප්ටර් එක මේ තියෙන්නේ. හරිද? එතකොට මෙන්න මේ ඉන්සියුලින් රිසෙප්ටර් එකට ඉන්සියුලින් ඇවිල්ලා බැඳෙනවා. ඉන්සියුලින් ඇවිල්ලා බැඳෙනවා. බැඳුනට පස්සේ, හරිද? බැඳුනට පස්සේ මොකද වෙන්නේ? මේ රිසෙප්ටර් එක ක්‍රියාකාරී වෙනවා, සක්‍රිය වෙනවා. හරි? ඒක ස්ටිමියුලේට් වෙනවා. රිසෙප්ටර් එක ස්ටිමියුලේට් වුණාම ඒකේ ප්‍රතිඵලයක් විදිහට, ප්‍රධාන ප්‍රතිඵලය විදිහට හැදෙනවා පුතේ GLUT4 කියන වෙසිකල්ස්. මෙන්න මේවා. මේකට බලපෑම් කරනවා. බලපෑම් කරලා ඒ වෙසිකල් එක ඇතුලේ තියෙනවා GLUT4 කියලා මේ වගේ කෙමිකල් එකක්. ඒ කෙමිකල් එක ගෙනහිල්ලා සයිටෝප්ලාස්මා පටලයට ස්ථානගත කරනවා. ස්ථානගත කරපුවාම මොකද වෙන්නේ? එහි තියෙන සිදුර හරහා ග්ලූකෝස් සෛලය තුළට එනවා. හරි, මොකද්ද උනේ? ඉන්සියුලින් එනවා, සෛලවල ප්ලාස්මා පටලයේ තියෙන ඉන්සියුලින් රිසෙප්ටර් එකට බැඳෙනවා. බැඳිලා ඉවරලා ඒකේ ප්‍රතිඵලයක් විදිහට ඒක කෙලින්ම බලපාලා GLUT4 කියන කෙමිකල් එක ගිහිල්ලා, හරිද? සයිටෝප්ලාස්මා පටලයට බැඳිලා ඒ හරහා මේ එළියේ තියෙන ග්ලූකෝස් ටික ඇතුළට ගන්නවා. එතකොට ලේ වල සීනි අඩු වෙනවා ඒ පැත්තෙන්. ඒක තමයි ප්‍රධාන ක්‍රියාවලිය මේ පාඩමට අදාළ. හරිද? ඊට අමතරව. එයාගේ තව ප්‍රොසෙස් කීපයක් තියෙනවා. මේ ප්‍රොසෙසස් වල ප්‍රතිඵල විදියට සෙල් ග්‍රෝත් එක එනවා, ප්‍රොලිෆරේෂන් එක එනවා, ජීන් එක්ස්ප්‍රෙෂන් එනවා, සින්තසිස් ඔෆ් ලිපිඩ් වෙනවා, ප්‍රෝටීන්ස් වෙනවා, ග්ලයිකෝජන් වෙනවා. හරිද? සෛල වර්ධනය වෙනවා, සෛල ගුණනය වෙනවා, ඒ වගේම ලිපිඩ හැදෙනවා, සින්තසිස් කියන්නේ හැදෙනවා, ප්‍රෝටීන් හැදෙනවා, ග්ලයිකෝජන් හැදෙනවා, ඒ වගේම සෙල් ප්‍රොලිෆරේෂන් සිද්ධ වෙනවා. මේ ප්‍රතිඵල විදියට වේට් එක ගේන් වෙනවා. ටියුට් එක තියෙනවා නම් ලියන්න මේ ටික ඔක්කොම හයිලයිට් කරලා ලියන්න. වේට් ගේන් කියලා. වේට් ගේන්. හරිද? ඉන්සියුලින් වලින් වේට් ගේන් වෙන්නේ මෙන්න මේවා නිසා. හරි? මෙහෙම දාගෙන ලියා ගන්න වේට් ගේන් කියලා. හරි? හරි. හරි නේද? දැන් ඔන්න එහෙනම් ඉන්සියුලින් වලින් කොහොමද බර වැඩි වෙන්නේ කියන එකත් පොඩි අදහසක් ආවා. හරි. හරි. ඒකේ නෝට් එක තියෙන එක කියව ගන්න පුතේ එච්චර අමාරු දෙයක් නෙමෙයි. ඊට පස්සේ actions of insulin. Insulin ගේ ක්‍රියාකාරීත්වය මොකද්ද? ඉන්සියුලින් වල ක්‍රියාකාරීත්වය මොනවද කියන එක. හරිද? දැන් එතකොට ක්‍රියාකාරීත්වයන් කීපයක් මෙතන මම පෙන්නුවා. මොනවා මොනවද වෙන්නේ කියලා. හරිද? හරි. ඒක චූට්ටක් තියන්න. ඒක ලියන්න තියෙන එකක් හින්දා පොඩ්ඩක් තියන්න. ඉන්සියුලින් ඇඟ ඇතුලේ මොකද්ද කරන්නේ කියන එක අපි දැනටම ඔල්රෙඩි ඉගෙනගෙන තියෙන්නේ. ඒ ටික ලියන්න විතරයි තියෙන්නේ පුතේ. හරිද? ඒක තියන්න. ඒක එක්ක මම ලියවන්නම්. නැත්තම් මම ඒකත් අර විදිහට දාන්නම් මේ ගෲප් එකට ඔයාලා ලියන්න අපිට කාලය ඉතුරු කරගන්න ඕන නිසා. හරි. හරි. යමු ඊළඟ එක. හරි. ඩයබටිස් වර්ග ටිකත් අපි චුට්ටක් සාකච්ඡා කරලා ඉමු. මම ඔයාලා හොඳට අහගන්න. මම පැහැදිලි කරන් යන්නම් ඉස්සෙල්ලා. ඔයාලා අහගන්න හොඳට. හරිද? දැන් සාමාන්‍යයෙන් ඔයාලට අදහසක් තියෙනවා පුතේ ඇඟ ඇතුලේ ග්ලූකෝස් හෝමියෝස්ටැසිස් එක වෙන්නේ කොහොමද කියලා. ඇඟ ඇතුලේ ග්ලූකෝස් ලෙවල් එක කොහොම පවත්වාගෙන යන්නේ කියලා. දන්නවනේ. මොකද වෙන්නේ? ග්ලූකෝස් වැඩි වුණාම ඉන්සුලින් ස්‍රාවය වෙනවා. එමගින් ලෙවල් ග්ලූකෝස් අඩු කරනවා. ග්ලූකෝස් අඩු වුණාම ග්ලූකගන් ස්‍රාව වෙනවා. එමගින් ග්ලූකෝස් වැඩි වෙනවා. හරි. එතකොට අපි බලමු එහෙනම් ඩයබටිස් හැදෙන්නේ කොහොමද? ලේ වල තිබිය යුතු මට්ටමට වඩා ග්ලූකෝස් වැඩි වෙන්නේ කොහොමද කියන එක. හරිද? ඒකට හේතු තියෙනවා පුතේ ප්‍රධාන කාරණා දෙකක්. ප්‍රධාන කාරණා දෙකක්. එකක් තමයි දැන් අපි අපේ පැන්ක්‍රියාස් එක ගත්තහම හරි හරිද? අපේ පැන්ක්‍රියාස් එක ගත්තාම පුතේ මෙන්න මේ තියෙන පැන්ක්‍රියාස් එක ගත්තාම දරුවනේ හරිද? මේ පැන්ක්‍රියාස් එකේ සමහරට බීටා සෛල විනාශ වෙලා තියෙන්න පුළුවන් 90ක් පමණ. 90ක් පමණ. හරිද? පැන්ක්‍රියාස් එකේ බීටා සෛල 90ක් පමණ විනාශ වෙලා තියෙන්න පුළුවන්. පැන්ක්‍රියාස් එකේ බීටා සෛල 90ක් විතර විනාශ වෙනවා කියන්නේ 90ක්ම ඉන්සුලින් ස්‍රාවය නැති වෙනවා. ඒතකොට හරියට නිකන් ඉන්සුලින් ඇඟේ නෑ වාගේ. ඒ විවිධ හේතු බලපානවා. අවසාන ප්‍රතිඵලය හරිද? ලේවල ඉන්සුලින් නෑ. ඉන්සුලින් නෑ කියන්නේ ලේවල ග්ලූකෝස් මට්ටම G අකුර දාන්නේ ග්ලූකෝස් මං ග්ලූකෝස් මට්ටම ඉහළ යනවා. අන්තිමට හැදෙනවා ඩයබටිස්. හරිද? ඉන්සුලින් ස්‍රාවය 90කින් පමණ නැති වෙලා ඉන්සුලින් ස්‍රාවය කරන සෛල විනාශ වෙලා හැදෙන මේ ඩයබටිස් එකට කියනවා අපි type 1 diabetes mellitus එහෙම නැත්නම් insulin dependent diabetes mellitus. මේකේ අනිවාර්යයෙන්ම ප්‍රතිකාරය ඉන්සුලින් එළියෙන් දෙන්නම ඕන. හරිද? ඒක එකක්. ඊළඟට පුතේ දෙවෙනි කාරණාව, හරිද? දෙවෙනි කාරණාවට යන්න මට මෙන්න මේක ඕන. මෙන්න මේ ෆොටෝ එක ඕන. හරි? දෙවෙනි කාරණාවේදී. හරිද? දැන් ඔහොම තියෙද්දි බලා ගන්න මම මෙතන මේ පැහැදිලි කරන්නේ මෙන්න මේ ඉන්සියුලින් සමහර විට ඉන්සියුලින් ස්‍රාවය පැන්ක්‍රියාස් එකේ 30ක් විතර ඉතුරු වෙලා තියෙනවා හෝ ඊට වඩා වැඩි පුතේ. ඉන්සියුලින් ස්‍රාවය කරන බීටා සෛල 30ක් හෝ ඊට වඩා වැඩියෙන් තියෙනවා. හරි, ඒ නිසා ඉන්සියුලින් 30ක් පමණ ස්‍රාවය වෙනවා. නමුත් ඒක මදි පුතේ. මදි. හරිද? අන්න එතකොට හැදෙන ඩයබටිස් මෙලයිටස් එකට අපි කියනවා type 2 diabetes mellitus කියලා. Type 2 diabetes mellitus හැදෙන එක විදිහක් තමයි ලේ වල තියෙන්නේ නැත්තම් පැන්ක්‍රියාස් එකෙන් ස්‍රාවය කරන ඉන්සියුලින් 30ක් පමණ. හරිද? ඉන්සියුලින් බොහොම අඩුයි ස්‍රාවය වෙනවා. හැබැයි ඉන්සියුලින් ස්‍රාවය කරන්න පුළුවන් සෛල පුතේ තියෙනවා 30ක් විතර තියෙනවා පැන්ක්‍රියාස් එකේ. එතකොට අපට දැන් ඔන්න ඉන්සියුලින් මේ මොනවාද ඩයබටිස් හැදෙන ක්‍රම දෙකක් දැනට ඉගෙන ගත්තා. දෙවෙනි ක්‍රමේ ඉගැන්නුවා 30ක් විතර ඉන්සියුලින් ස්‍රාවය කරන බීටා සෛල තියෙන. ඒ නිසා ඉන්සියුලින් ප්‍රමාණය මදි. ඒ නිසා හැදෙන ටයිප් එකට කියනවා ටයිප් 2 ඩයබටිස් මෙලයිටස් කියලා. හරි. ඊළඟට ඔය ටයිප් 2 ඩයබටිස් හැදෙන්න තවත් එක හේතුවක් හේතු වෙනවා. ඒ තමයි පුතේ සමහර වෙලාවට ඉන්සියුලින් 30ටත් වඩා තියෙනවා. ඉන්සියුලින් ස්‍රාවය වෙන බීටා සෛල 30ටත් වඩා ඒ පුද්ගලයාගෙන් තියෙනවා. පැන්ක්‍රියාස් එකේ. 30ට වඩා තියෙනවා පුතේ. හරිද? 30කට වඩා තියෙනවා. හැබැයි 30කට වඩා තිබුණා කියන්නේ අනිවාර්යෙන් ඉන්සියුලින් ඕන තරම් තියෙනවනේ. ඉන්සියුලින් ඕන තරම් තිබුණාට පුතේ මේ රිසෙප්ටර් එකේ යම් යම් ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඒ රිසෙප්ටර් එකට ඉන්සියුලින් ගිහිලා බැඳෙන්නේ නැති වෙන්න විවිධ හේතු තියෙන්න පුළුවන්. රිසෙප්ටර් එකේ හැඩය වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඔය මොනවා හෝ හේතුවක්. එතකොට අපි කියනවා ඉන්සියුලින් තියෙනවා. හැබැයි රිසෙප්ටර් වලට ඉන්සියුලින් ගිහිලා වැඩ කරන්නේ නෑ. ඒකට අපි කියනවා ඉන්සියුලින් රෙසිස්ටන්ස් එක කියලා. හරිද? අන්න ඉන්සියුලින් රෙසිස්ටන්ස් එක නිසා type 2 diabetes mellitus හැදෙන්න පුළුවන්. ඒ නිසා type 2 diabetes mellitus එහෙනම් අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. ඉන්සියුලින් ප්‍රමාණවත් නොවීම හෝ ඉන්සියුලින් ප්‍රමාණවත් නොවීම සහ ඉන්සියුලින් රෙසිස්ටන්ස් කියන හේතු දෙකම නිසා හෝ, හරිද? එහෙම නැත්නම් ඉන්සියුලින් ප්‍රමාණවත්ව ඇති අතර ඉන්සියුලින් රෙසිස්ටන්ස් කියන කාරණාව නිසා හෝ හැදෙන ඩයබටිස් මෙලයිටස් එකට අපි කියනවා ටයිප් 2 ඩයබටිස් මෙලයිටස් කියලා. ඒතර ඒකෙදි අපිට අදහසක් තියෙනවා ටයිප් 2 ඩයබටිස් මෙලයිටස් වලදී යම් ප්‍රමාණයක ඉන්සියුලින් තියෙනවා හෝ ඉන්සියුලින් ඕනට වඩා තියෙනවා. හරිද? ඒ නිසා ඒක අපි ඉන්සියුලින් ඩිපෙන්ඩන්ට් ඩයබටිස් මෙලයිටස් එකක් විදිහට සලකන්නේ නෑ. ඒකෙදි අපි කරන්න ඕන ප්‍රතිකාර ක්‍රමය තමයි එක්කෝ ඉන්සියුලින් ස්‍රාවය වැඩි කරන්න බේත් දෙන්න ඕන. ඒ බීටා සෛල තියෙනවා 30ක් විතර. ඒතර බීටා සෛල තියෙනවා ඒක ටික ඇක්ටිවේට් කරලා ඉන්සියුලින් ස්‍රාවය වැඩි කරගන්න අපි බේත් දෙන්න ඕන. ඒවට අපි කියන ඉන්සියුලින් සික්‍රීෂන් එක වැඩි කරන බේත්. එහෙම නැත්නම් අපිට කරන්න පුළුවන් ඉන්සියුලින් සික්‍රීෂන් එක වැඩි කරන අතරෙම ඉන්සියුලින් වල මෙන්න මේ සෛලීය මට්ටමේ රිසෙප්ටර් මට්ටමේ තියෙන රෙසිස්ටන්ස් එක නැති කරන්න ඉන්සියුලින් රෙසිස්ටන්ස් එක නැති කරන බෙහෙත් දෙන්න පුළුවන්. මේ දෙක එකට දෙන්න පුළුවන්. හරිද? අත්‍යවශ්‍ය වුණොත් ඒ ඕරල් මෙඩිසින්ස් වලින් කන්ට්‍රෝල් නැත්තම් විතරක් ඉන්සියුලින් උත් පොඩි ඩෝස් එකක් මේකට එකතු කරන්න පුළුවන්. හරිද? ඔච්චරයි. මේක ලොකු දෙයක් නෙමෙයි, ලේසි පාඩමක්. හරිද? හරි. අපි එහෙනම් යමු පුතේ නෝට් එකට. ඊට අමතරව පුතේ සමහර අයට ප්‍රෙග්නන්සි කාලේ ඩයබටිස් එකක් හැදෙනවා. අපි ඒකට කියනවා ජෙස්ටේෂනල් ඩයබටිස් මෙලයිටස්. බොහෝ විට ඩෙලිවරි එකකින් පස්සේ, ඒ කියන්නේ බබා හම්බුනන් පස්සේ ඒක නෝමල් වෙනවා. සමහර අයට හැබැයි ජීවිත කාලෙම තියෙනවා. හරි. හරි. අපි බලමු types and causes for diabetes mellitus. Type 1 diabetes mellitus, formerly called as insulin dependent diabetes mellitus. කාට හරි ඕන නම් ලියා ගන්න පුතේ IDDM කියන්නේ insulin dependent diabetes mellitus. ලියා ගන්න. Insulin dependent diabetes mellitus. හරි. හරිද? හරි. අපි බලමු. This is typically occurs younger people who cannot secrete insulin. Most people who have insulin dependent diabetes mellitus developed the disease before age 30 years. හරි. සාමාන්‍යයෙන් මේ young people ලට තමයි මේක හැදෙන්නේ බොහෝ විට. සාමාන්‍ය අවුරුදු 30ට වඩා ඉස්සෙල්ලා පොඩිම කාලේ හැදෙන අයත් ඉන්නවා. හරිද? Scientists believe that an environmental factor, possibly viral infections or nutritional factors in childhood or early adulthood, cause the immune system to destroy the insulin producing cells in the pancreas. හරි? මේ මේ මෙන්න මේ කියපු හේතු බලපාන්න පුළුවන්. බොහෝ විට viral infections බලපාන්න පුළුවන්, nutritional problems බලපාන්න පුළුවන්, immune system එකේ autoimmune යම් ප්‍රශ්න ඇති වෙලා තමන්ගේම සෛල විනාශ කරගත්ත වෙන්න පුළුවන්. හරි, ඒ වගේ දේවල් විය හැකි. ඊට පස්සේ some genetic predisposition is most likely need for this to happen. ඒ සමහරට මේක පරම්පරාවෙන් එන දෙයක් වෙන්න පුළුවන් මේ කියපු කාරණා තවදුරටත් උත්තේජනය කරන්න. හරි. Whatever the cause, in type 1 diabetes mellitus, more than 90% of the insulin producing cells of the pancreas are permanently destroyed. හරිනේ. පේනවනේ 10% ඉතුරු pancreas එකේ බීටා ඉතින් නෑ වාගේ තමා අනිවාර්යෙන් එළියෙන් දෙන්න වෙනවා life long ජීවිත කාලෙම. හරි. ඊට පස්සේ පුතේ ඊළඟ වර්ගය අර මං කියපු type 2 diabetes mellitus කලින් අපි ඒකට කිව්වේ non, ලියාගන්න, non insulin dependent diabetes mellitus. NIDDM කියන්නේ non insulin dependent diabetes mellitus. හරි? හරි. This is usually occurs in older people who are typically obese. මෙන්න මේක ගහගන්න මම අහන්න ඉඩ තියෙන එකක්. හරි, උඩ එකේ මතක තියන්න ඕනේ young age එකේ අයට තමයි බොහෝ විට හැදෙන්නේ කියන එක. Type 1 diabetes mellitus, type 2 diabetes හැදෙන්නේ බොහෝ විට older people ලට, especially obese අයට, මහත අයට. මහත අයට. හරි? ඒ නිසා weight එක වැඩි වෙන්න දෙන්න එපා. ඊළඟ ප්‍රතිඵලය diabetes විය හැකි. ඒ නිසා weight එක control කරන exercise එහෙම කරන්න. අඩුම ගානේ ජොගින් කියන්නේ ඇවිදින්න. පුළුවන් තරම් ඇවිදලා ඒ ශක්තිය වැය කරලා ඒවාගෙන් වැළකිලා ඉන්න weight එක එහෙම කන්ට්‍රෝල් කරන්න. හරි? හරි වැදගත් ඒවා. මේ ලෙඩක් හැදලා බේත් බොනවට වඩා වඩා හොඳයි. Prevention is better than cure කියන තියරි එක නේද? හරි. ඊට පස්සේ type 2 diabetes mellitus is best thought of as group conditions characterized by variable combinations of reduced insulin secreted and resistance to insulins, blood glucose lowering action. ඒක මම ඔයාලට පැහැදිලි කළා. එක්ක ඉන්සුලින් අඩුයි, එහෙම නැත්නම් ඉන්සුලින් තියෙනවා, හැබැයි හරියට ක්‍රියාත්මක වෙන්නේ නෑ රෙසිස්ටන්ස් නිසා. හරි, ටයිප් 2 වලට හේතු. Sorry. In type 2 diabetes mellitus, pancreas continues to synthesize insulin. Type 2 diabetes වලදී පුතේ ඉන්සුලින් හැදෙනවා ඈ. ඕනවට වඩා හැදෙන්නත් පුළුවන්. හරිද? But ඒක වැඩ කරන්නේ නැති ප්‍රශ්නෙත් එන්න පුළුවන්. හරිද? However, the body develops resistance to its action, results in relative insulin deficiency. ඒ කියන්නේ ඉන්සුලින් ඇඟේ තිබුණට සාපේක්ෂව ඉන්සුලින් නෑ වගේ තමයි පෙන්වන්නේ. ඇයි වැඩ කරන්නේ නෑනේ. ඉන්සුලින් කියන යතුර තියෙනවා, කී එක තියෙනවා. ඉන්සුලින් කියන කී එක තියෙනවා. ඉන්සුලින් රිසෙප්ටර් කියන ලොක් එක හරියට වැඩ කරන්නේ. ඒකයි වැඩේ. යතුර ඕන තරම් තියෙන ලොක් එක අරගන්න කියන්නේ. එහෙම ඒවා තියෙනවා. හරි. Type 2 diabetes may occur in children and adolescents, but usually begins after the age of 30 years and becomes progressively more common with the age. සාමාන්‍යයෙන් වැඩිහිටියන්ට තමයි මේක හැදෙන්නේ, පොඩි අයටත් හැදෙන්න පුළුවන්. ටයිප් 1 නම් හැදෙන්නේ බොහෝ විට යං ඒජ් එකට. ඒවා සාමාන්‍යයෙන් අහන්න පුළුවන් ඒවා පුතේ. හරි. ඊට පස්සේ අදර් කෝසස් තියෙනවා ජෙස්ටේෂනල් නැත්තම් ප්‍රෙග්නන්සි කාලේ. ඊට අමතරව මෙන්න මේ abnormally high levels of corticosteroid ඕනට වඩා corticosteroid දිගින් දිගට ගන්නකොට ඩයබටිස් හැදී හැදෙන්න පුළුවන්. ඊට පස්සේ some diseases affect liver and pancreas. Cystic fibrosis කියන තත්ත්වය මෙහෙම ආපුවාම බ්ලොක් වෙලා ඉන්සුලින් ස්‍රාවයට බලපෑම් වෙලා හෝ පැන්ක්‍රියාස් එකට යම් යම් හානි වෙලා ඉන්සුලින් මේ සික්‍රීෂන් එක අඩු වෙන්න පුළුවන්. ඒ නිසා ඩයබටිස් හැදෙන්න පුළුවන්. Some drugs and poisons that interfere with the production or action of the insulin, insulin ක්‍රියාකාරීත්වයට හෝ ඉන්සුලින් ප්‍රොඩක්ෂන් එකට බලපාන සමහර මෙඩිසින්ස් තියෙනවා. ඒවා අපි මෙඩිසින් කියද්දි අපි කියනවා මෙන්න මේ මෙඩිසින් ගන්නකොට හයිපර්ග්ලයිසීමියා කියන සයිඩ් ඉෆෙක්ට් එක එනවා කියලා. හරි? ඒ වගේ ඒවා. හරි. මේකේ මේ හතර පහ නම් ඕනේ නෑ. මේ පළවෙනි තුන මතක තියාගන්න. Symptoms of diabetes mellitus. Diabetes mellitus වල සාමාන්‍ය ප්‍රධාන ලක්ෂණ තුනක් තියෙනවා. එකක් තමයි ඩයබටිස් තියෙන අයට පොලියුරියා. නිතර නිතර යුරින් පාස් වෙනවා. ඒ කියන්නේ අපි ඒක දැම්මොත් එහෙම මේ යුරින් පිට කරන වාර ගාන වැඩි. Frequency of urination. ඒක ලියා ගන්න පොලියුරියා කියන්නේ frequency, increase the frequency of ලියා ගන්න පොලියුරියා කියන එකේ තේරුම increase the ලියන්න polyuria, increase the. Frequency of urination. හරි? හරිද? දැන් මේ ඩයබටිස් තියෙන කෙනෙක්ගේ ෆීචර්ස් ටිකනේ මේ කියන්නේ. ඒකේ පළවෙනි එක පුතේ පොලියුරියා. ලියන්නේ පොලියුරියා කියන්නේ increase the frequency of urination. Urination කියලා කියන්නේ මුත්‍රා පිට කිරීම පුතේ. මුත්‍රා පිට කරන වාර ගාන වැඩි වෙනවා. නෝමල්ට වඩා වැඩිපුර මුත්‍රා පිට කරනවා. ඊට පස්සේ තියෙනවා ඊළඟ ලක්ෂණය පොලිෆේජියා. පොලිෆේජියා. ෆේජියා කියන්නේ පුතේ ගිලිනවා. වැඩියෙන් ගිලිනවලු. ඒ කියන්නේ මොකද්ද? බඩගින්න වැඩි වෙනවා. ලියන්නේ excessive hunger. නැත්නම් increase hunger. එහෙම කියන්න. Increase hunger. බඩගින්න වැඩි. කොච්චර හරි බඩගිනි. හරි. ඊළඟට පොලිඩිප්සියා. නිතරම වතුර තිබහයි. ලියන්න. Increase thirst. Increase thirst. Thirst. නිතරම බඩ වතුර තිබහයි. හරි, ඔය කාරණා තුන මතක තියාගන්න. ඩයබටිස් ද කියලා හොයාගන්න කවුරු හරි කියනවා නම් නිතරම කොච්චර හරි යුරින් පාස් කරන්න ඕනේ, කොච්චර හරි බඩගිනි එනවා, කොච්චර හරි තර්ස්ටි නම් බොහෝ විට ඩයබටික් විය හැකි ඈ. කියන්න බෑ 100%. හරි. මේ කියපු තේ ඩයබටිස් මෙලයිටස් ගැන මේ සාකච්ඡා කරේ. ඊට අමතරව තව රෝගයක් තියෙනවා ඩයබටිස් ඉන්සිපිඩස් කියලා. ඩයබටිස් ඉන්සිපිඩස් කියලා මං වාක්‍ය මං ඔයාලට වචනේ දෙන්නම්. ඔයාලා ඒක හොයාගෙන යනවද ක්ලාස් එකට එනකොට? හෙට බොහෝ විට අපි ක්ලාස් එක කරනවා. මට ඊයේ ක්ලාස් එක කරන්න බැරි වෙච්ච නිසා. ලියාගන්න වචනේ. වචනේ දාගන්න. ඩයබටිස් මේක හොයාගෙන එන්න හෙට එනකොට. ඩයබටිස් ඉන්සිපිඩස්. ඩයබටිස් ඉන්සිපිඩස්. හරි, මං හිතන්නේ මෙතන දන්න අය ඉන්නවා, නොදන්න අයත් ඉන්න පුළුවන් නිසා හැමෝටම හෝම්වර්ක් එකක් විදිහට දෙන්නේ. හොයාගෙන එන්න පුතේ මේ මොකද්ද කියලා මේකේ කෙටි සටහන් නෑ, ෂෝට් නෝට් එකක් ලියාගෙන එන්න. ෂෝට් නෝට් එක ලියා ගන්න, ලියාලා කැමති අය මගේ WhatsApp එකට ෆොටෝ එක දාන්න. ඩයබටිස් ඉන්සිපිඩස් කියන්නේ මොකද්ද කියලා. නිකන් Google එකෙන් අරන් ස්ක්‍රීන්ෂොට් එහෙම දාන්න එපා. අතින් ලියලා අතින් ලියපු නෝට් එකේ ෆොටෝ එකක් දාන්න ඩයබටිස් ඉන්සිපිඩස් කියන්නේ මොකද්ද කියලා. ඕකේ. හරි. දැන් මේ අපි කියන්නේ ඩයබටිස් මෙලයිටස් ගැන. ඒක වෙනයි අරක වෙනයි. බලමු. හෙට එනකොට කී දෙනෙක් හොයාගෙන එයිද කියලා. මං ගොඩක් කැමති මේ මගේ WhatsApp එකට දානවා නම්. හරි. ඊට තව චූටි දෙයක් කියන්න ඕන. මං තාම පුතේ අර කට්ටියට ගෙවන්න කාලයක් දීලා තියෙන නිසා මං තාමත් කොමන් ගෲප් එකටම තමයි ලින්ක් එක දාන්නේ. මේ ගෲප් එක ෆෝම් කරලා තියෙන්නේ. නමුත් ඒකට තාම ඔයාලා මම දාගත්තේ නෑ ජූන් ගෲප් එකට. මේ සතිය ඇතුළත දාන්නම්. දැන් ගොඩක් අය අහනවා සර් පරණ රෙකෝඩින් ටික යන්නේ. ඒ ටික ඔක්කොම දෙනවා පුතේ. රෙකෝඩින් ටික මොනවාද PDF ටික ඔක්කොම දෙනවා. ඒ ගැන බය වෙන්න එපා. දවසක් ඇතුළත දෙන්නම්. අද රෑ හෝ හෙට දෙන්නම්. හරි. ගෲප් එක ෆෝම් කරපුවාම දැන් අනිවාර්යයෙන් මේ ගෲප් එකට දාගන්නම්. දැන් සමහර විට ඔයාලා බය වෙලා ඇති අපි පේමන්ට් කරලා ගෲප් එකට දැම්මේ නෑ කියලා. නෑ, එහෙම ගෲප් එක තාම ඇක්ටිවේට් කරලා නෑ පුතේ. අර සමහර අය තාම ගෙවනවා. අදත් ගෙව්ව කීප දෙනෙක්. ඒකයි. හරි. ඒ නිසා පොදුවේ දාන්නේ හැමෝටම බය වෙන්න එපා. කොමන් ගෲප් එකේ ඉන්නවනේ. එහෙම නැති අය මං දන්නවා කීප දෙනෙක් ඉන්නේ. ඒගොල්ලන්ට මං පර්සනලි ලින්ක් එක යවනවා. හරි. හරි. එන ඊළඟට ඩයබටිස් ද කියලා බලා ගන්න තියෙන ලැබොරටරි ටෙස්ට් කීපයක් තියෙනවා. ඒ ටිකත් චුට්ටක් අපි බලමු. මේ දැනට හිස්තැන් පුරවන්න තියෙනවා පුතේ මං පුරව පුරව යන්නේ නැහැ. මං නිකමට කියන්නම් මොකද්ද මේ කියලා. හරිද? ෆාස්ටිං බ්ලඩ් ෂුගර් කියලා කියන්නේ පුතේ, ෆාස්ටිං බ්ලඩ් ෂුගර් කියලා කියන්නේ පැය 12ක් බඩගින්නේ ඉඳලා. හරිද? පැය 12ක් බඩගින්නේ ඉඳලා ඕවර්නයිට් ෆාස්ටිං ඉඳලා පහුවදා උදේම බ්ලඩ් අරගෙන චෙක් කරලා කරන ටෙස්ට් එක. ග්ලූකෝස් සඳහා කරන ටෙස්ට් එක. ෆාස්ටිං බ්ලඩ් ෂුගර් FBS කියලා කියන්නේ. හරිද? හරි. මම ඒවා තේරුම් මේ වචනේ විතරක් දාන්න, අනිත් ටික මං ග්‍රූප් එකට දාන්නම් ඈ ලියා ගන්න ඕන ටික. Fasting blood. ග්ලූකෝස් නැත්නම් ෂුගර්. හරි, වචන ඕන වෙනවනේ සමහර වෙලාවට ඔයාලට. ඒක තමයි FBS කියලා කියන්නේ fasting blood glucose, නැත්නම් FBG කියලා කියන්නේ fasting blood glucose කියන ටෙස්ට් එක. ඒක කරන්නේ පුතේ 12 hour fasting. ඒක ලියා ගන්න පැත්තකින්. අනිවාර්යෙන් 12 hour fasting ඉන්න ඕන. 12 hour fasting ඉන්න ඕන. රෑ 7ට කෑම කෑවොත් අන්තිම වේල උදේ 4 තමයි මේ මේ දෙන්න ඕන ලේ බ්ලඩ් දෙන්න ඕන උදේ 4ට. හරි, ඕකේ. ඒක පොඩ්ඩක් මතක තියාගන්න, සමහරට වයිවා වලට එහෙම වැදගත් වෙන්න පුළුවන්. හරි. Fasting blood sugar. PPBS කියලා කියන්නේ පුතේ post prandial blood glucose test. ලියාගන්න. හරිද? ඒකත් දාගන්න ගොඩක් ගාලා. ටක් ගාලා ලියාගන්න පුතේ. හරිද? ඒකේ ඇවිල්ලා 2 hours after meal. මෙයාගේ values පුතේ පළවෙනි සටහනේ තියෙනවා. පළවෙනි ඉගැන්වුවනේ ඒ ටික. 2 hours after meal තමයි බ්ලඩ් ගන්නෙ. ඒව චුට්ටක් සටහන් කරගන්න. Fasting blood sugar glucose test එක කරන්නේ 12 hours fasting ඉඳලා 12 hours fasting. ඒක දාමු නේ. 12 hours කියලා විතරක් නේද, 12 hours fasting කියලා දාමු නේ. 12 hours fasting. Overnight fasting කියලා තිබ්බත් කමක් නෑ. ඊට පස්සේ post prandial කියන්නේ 2 hours after meal. හරිද? ඒක ලියලා ඉවර කරන්න පුතේ. ලියලා ඉවර කළා මට yes කියලා දාන්න. Fasting blood sugar කියන්නේ 12 hours fasting ඉඳලා කරන ටෙස්ට් එක, බ්ලඩ් ටෙස්ට් එකක්. Post prandial blood glucose කියලා කියන්නේ ඒත් බ්ලඩ් ටෙස්ට් එකක්. කෑම කාලා පැය දෙකකින් 2 hours after. ඒ වගේ වැලියුස් උඩ මං දීලා තිබ්බා දෙකේම. හරි. ඒ ඕන නම් ඔතනින් ලියා ගන්න. මේකේ 140 වගේ යනවා. ෆාස්ටිං බ්ලඩ් ග්ලූකෝස් ටෙස්ට් එකේ ලෙවල් එකත් නෝට් එකේ පළවෙනිම තැන තියෙනවා. හරි, හරි. අපි කාලය ඉතුරු කරගෙන යමු. මාස 6කින් යන දිග ගමනක් තියෙන එකයි ඈ. හරි. ඊට පස්සේ ඊළඟ එක GTT කියලා අහලා ඇති ග්ලූකෝස් ටොලරන්ස් ටෙස්ට් කියලා එකක් තියෙනවා. ග්ලූකෝස් ටොලරන්ස් ටෙස්ට් කියලා. GTT කියන්නේ ඒකයි පුතේ. ග්ලූකෝස් ටොලරන්ස් ටෙස්ට් කියලා එකක් තියෙනවා. හරි. මේක දාලා තියෙනවා sir, now in labs test fasting blood sugar between 8 to 10 hours කියලා තියෙනවා, but for exam 12 hours ද කියලා. ඔහොම ඉන්න පුතේ තප්පරයක් මට දෙන්න, මම ආපහු රිෆර් කරන්නම්. මේ මම මේ පොඩ්ඩක් ඉන්න විනාඩියක් දෙන්න.